අවිනිගේ පියාගේ දුරකථනයට නාඳුනන හඬක් එක්වෙද්දී අවිනි කැළඹුණාය. කවුද ඔය? ඔය මගේ තාත්තගේ ෆෝන් එකනේ. අවිනි ඇහුවේ නොසන්සුන් වේ. එහෙමද? හරි හරි මිස් මෙතන මේ නුවර පාරේ මහත්තයෙක් ඇක්සිඩන්ට් වුණා. මේ එයාගේ ෆෝන් එක. ඔහු කියද්දී අවිනි තැතිගත්තාය. ෆෝන් එක රින්ග්ස් යනවා හිච්චින්ද ඉක්මනට පණිවිඩය දුන්නේ මිස්. හිතම යලි පවසන්නට විය. අවිනිට දැනුනේ ඇගේ ඇස් කළුවන් ගෙහෙන බවකි. ඇයි හිමීට දුරකථනයේ කණේ තියාගෙන මෑදේ පසකින් වාඩි වූයේ රියානව බහුරු ගාමිණී. අනේ දැන් තාත්තව හොස්පිටල් ගෙනිච්චද? අවිනි ඇහුවේ කඳුළු අතරින්. වේදනාව වරහන්න ඇසෙද්දී මේ යන නැගිටි තුෂ්ණි මුවතව මොකද බං හැයි අවිනි ඇවතුමයේ ඉඳිද්දීම රියාන ඇහුවේ දෙකිඩියාවකින උතුරා කඩා හෙන්න කඳුළු විතරක් හදවත සෝදා හරිද්දී අවිනි සන්තාපයෙන් දෙවුනායි අවිනි කියපංකො මොකද බං බැරි මෙතන රියාන යමත අත තියා සොලවමින් විමසුවාය තාත්තා ඇක්සිඩන්ට් වෙලා යයි අවිනි කීවේ කිබින්දිමින්ම එහා පස ඇමතුමේ රැඳී සිටි පුද්ගලයා යලි කතාවට අවතීන වූයේ අවිනිගේ හැඳුම් අතරේදීම බය වෙන්න එපා මිස් ඉස්පිරිතාලයට ගෙනිච්චනේ ඔහු කීවේ අවිනිට කිසිවක් හිතාගත නොහැකි විය අනේ මට කියන්න කොහේ හොස්පිටල් එකටද දන්නේ නේද ගෙනිච්චේ අවිනි හැවෙ හොස්ම හිර වෙනවා වගේ වේදනාවෙනි මං හිතන්නේ මෙතනට ළඟ පේරාදෙනිය හින්ද හෙට ගෙනියන්න ඇති ඔහුගේ වචන ඇහිදී අවිනිගේ ඒ කිවිදු තවත් වැඩි වන්නට විය ඇතුලේ බරු පසනවා මෙන්න මේ සියල්ල දරාගෙන වැරෙන සිය දරු පැටිය ගැනත් අවිනිට දැනුනේ පසුතැවිල්ලකි හැම පැත්තෙන්ම ඇත්තේ වේදනාව පමණක් නේ හිත ඇතුලේ කැළතෙන වේදනාව ගැන පහදන්නට බැරි තරමටම දුක වැඩිය එහෙනම් මිස් මම මේ ෆෝන් එක මේ ඉන්න පොලිසිය මහත්තයෙකුට දෙනවා එයාලා මිස්ටර් දෙයි යයි කී හිතම ඇමතුම විසන්දි කිරීමට සැරසින් අනේ පොඩ්ඩක් ඉන්න අවිනිගේ හැඳින් ඔහු නතර වූයේය ඇයි මිස් ඔහු කුතුහලයෙන් යුතුව විමසුවේ තාත්තට අමාරු නැහැ නේද අනේ කියන්න මට හෙතෙම පත් වූයේ කුමක් කියන්නට දැයි කියා දෙගිඩියාවකට මිස්ලා ස්පිතාලෙ ගිහින් බලන්නකෝ ලොකු අමාරුවක් නැහැ යැයි කී ඔහු ඇමතුම විසන්දි කළේ අවිනිට දැනුනේ හෙතෙම මුසාවක් කියවා යැයි කියාය හතර වටින් කැරකෙන බව දැනුණු අවිනි රියානට බර වූයේ තප්පරයකිනි රියානට කිසිත් සිතාගත නොහැකි විය ඇය එහෙමම අවිනි වැදෙහි හාන්සිකර පසක තිබෝ මත තිබූ වීදුරුවගෙන අවිනිගේ මුව මත දෙස්සාය අවිනි ඇගේ කොපුල් මතට සිහින් තට්ටුවක් දැමූ පසු අවිනි ඇස් හැරියාය රියානගේ තිගැස්ම නතර වූයේ සැනිනි ඉන්නේ ත්‍රීක් වෙලා මදුවට චුට්ටක් කෙලින් ඉන්න හිතපං අවිනි ඔහොම වෙන්නේ කොයි බඩේ ඉන්න පැටියට හොඳ නැහැනේ රියාන කීවේ නොරිස්සුමත් කනස්සල්ලත් මුසූ හඬිනි ආහ් වතුර ටිකක් බීලා හිටපන් මට බයයි තාත්ත ගැන රියාන මට එයාව බලන්න ඕනි අනේ මාව එක්කගෙන යම අවිනි කිමිනිමින්ම රියානගේ උරතලයට වාර වූවාය හරි ඉතින් අඬන්න නැතුව හිටපන්කො කොහේ හොස්පිටල් එකටද ගෙනihin තියෙන්නේ පේරාදෙනියට කියලායි කිව්වේ අනේ රියාන පියාමු යයි කියමින් අවිනි වැලහින්නක මෙන් හඬන්නට විය දුවෙකුගේ හිතේ තාත්තෙකුට තියෙන ආදරේ කොච්චර නම් හැඟුම් බරද කියලා දැනෙන්නේ මේ වගේ වෙලාවකදී. අවිනි හූල්ලා හූල්ලා අඬන දිහා බලන් ඉන්න බැරිම තැන රියානගේ හිතවත් මිතුරියක වූ හෙදියකට ඇමතුමක් ගන්නට ඇය උත්සාහ කළාය. ඇය පේරාදෙනිය රෝහලේ හෙදියකි. නමින් ඇය උත්තරාය. හිටපමං උත්තරාගෙන් අහලා බලන්න. යයි කී ඇමතුමා අතරතුර අවිනිට කීවාය. මෝනින් කෙල්ලේ මොකෝ මේ අපිව මතක් වෙලා රාය හුවේ හිනාව ඉස්සර කරත් පුරුදු රෙංගතු කමින් මේ මෝරින් උත්තර අනේ බම් පොඩි උදව්වක් ඉල්ලන්න කතා කෙරුවේ වැඩි කතා බහක් නැතුවම රියාන මාතෘකාවට අවතීන වූවාය කියපම් මොකන්ද උත්තරා විමසුවේ සංසුන් වමය මගේ යාළුවෙක්ගේ තාත්තා මේ නුවරදී ඇක්සිඩන්ට් වෙලා රියාන කිව්වේ බිඳුනු හඬිනි අපේ හොස්පිටල් එකටද ගෙනත් තියෙන්නේ උත්තරා හුවේ දෙගිඩිය ආවෙනි එහෙම තමයි කිව්වේ අනේ චුට්ටක් බලලා කියන්න පුළුවන්ද බං හරි හරි මට බෑ කාලා දීපන් රියාන මම බලලා කියන්න රියාන උත්තරාගේ ඇමතුම විසඳිකලේ අවශ්‍ය තොරතුරුද ඇයට ලබා දීමෙන් අනතුරුව රියාන තවිනිත් බලා සිටි නැවත උත්තරා ඇමතුමක් දෙන තුරු ඒ තත්පර කිහිපය ගෙවුනේ කල්පයක් වෙන්නේ හදවත පුරා නොසන්සුන් සිටිවිලි සමුදායක් ඇලතෙමින්දී කේතරම් දුරස් සුවද ඒ බැඳීම නේ බැඳීමකි ඒ බැඳීම බිඳින්නට කිසි දිනක නොහැකිය. හිත
චුට්ටක් හයිය කරන් ඉන්න බලපං අවිනි. අංකල්ට මුකුත් කරදරයක් වෙන්නේ නැහැ. රියාන කිව්වේ අවිනිව සියව අමුර මතට එල කරගනිමින්ය. මාව බන්දලා දුන්නට පස්සේ එයාට මං ගැන හොයන්නවත් කතා කරන්නවත් වෙලාවක් තිබුණේ නැහැ. මගේ කසාදෙන් පස්සේ එයා ගොඩක් නිදහසේ ඉන්න හිතුවේ. ඒත් මට හැමදාම තාත්තව මතක් වුණා. අනේ අපෝ රියාන. අවිනිගේ වචන රියානගේ හදවතත් වේදනාවෙන් පුරවන්නට විය. රියානගේ අම්මා නැගිටපු වෙලේ ඉඳලා අවිනි නිසා දුකින් හිටියේ. හැමදාම වෙනසක් නැති වෙයිට අහන්න ලැබෙන දුක්බර ආරංචි ගැන ඕන් හිටියේ කනස්සල්ලෙනි. මේ ළමයාගේ නරක කාලයක් මේකනම්. රියානගේ අම්මා තාත්තත් එක්ක කිව්වේ ලැතවිල්ලෙනි. නරක කාලය ආවම කාටත් ඔහොමයි නෝන. ඒවට ඉවසීමෙන් මුහුණ දෙන්න හිත හදාගන්න ඕනේ අපිමයි. අම්මයි තාත්තයි හිටියේ තවිනී රියානයි වගේම දිගිරියාවකින් උත්තරාගේ ඇමතුම එනකල්. හිත ගැස්සෙන ඊළඟ මොහොත උදා වූයේ අනතුරුවය. උත්තරාගෙන් ඇමතුමක් ලැබිනි. නමුත් ඒ ඇමතුමින් රියානගේ මුහුණ අඳුරු වී යනවා අවිනි මෙන්ම රියානගේ අම්මයි තාත්තයි දෙන්නත් දැක්කා. උත්තරාගේ ඇමතුම විසඳි කළ රියාන ඉක්බිතිව හැරුණේ අවිනි දිහාටය. අනේ ඇයි රියාන, හිත හිත ඉන්නේ නැතුව කියපංකෝ. උත්තරාගෙන් ලද පිළිතුර අවිනිට කියාගන්නට බැරුව රියාන ලත වුණාය. ඇය ඉන්න තත්වය නිසා රියානට බය හිතුණ අවිනි තවත් වේදනාව විඳිනවා බලන්න බෑ. අංකල්ට ඔපරේෂන් එකක් කරනවලු, ටිකක් අමාරුයි වගේ කියන විදිහට කියන්නේ. රියාන කිව්ව වේදනාවෙන් අවිනිව වැළඳගෙනමයි. අවිනිගේ හිතේ ඒ වෙලාවේ තිබුණේ ලොකු කඳුලක ගිලිලා. ඒ දුක නිවන් ඉන්න තිබුණේ වියාන් විතරමයි. මේ වේදනාව දරාගන්න කෙතරම් අමාරු වුවත් අවිනි එස්පියන් සේදී යනතුරුම හඬා වැටෙන්නට වූවාය. අනේ අපි හොස්පිටල් එකට යමු රියාන. අවිනි වැඳ වැටෙන්නට විය. අම්මත් තාත්තත් මුහුණට මුහුණ බලාගත්තේ හූල්ලමිනු. අයියට කතා කරලා ටිකක් ගිහින් බලන්න පුතේ. රියානගේ තාත්තා කිව්වේ අවිනි අඬන දිහා බලන් ඉන්න බැරුවමයි. අවිනි අතට අහුවෙච්ච ඇඳුමක් අරන් ඇඳගත්තේ රියානගේ අයියා ගෙදරට එනකල් රියානත් එක මගටවත් යනවා කියලා හිතාගෙනමයි. ඒ මොහොතේ අවිනි වගේම වියානුත් රෝහල වෙත පැමිණෙනුයි හිටියේ. මේ දෛවයේ කිනම් සරදමක්ද, මේ ආදරය යලි මුණගැහිවිද. ඒ කිසිවක් නොසිතූ අවිනි රියානත් එක්ක වාහනයට ගොඩ වුණේ වියාන් එහි එතැයි කිසිදු බලාපොරොත්තුවකින් තොරවමයි.